චූටිම බබාගේ ඉඳලා වැඩිහිටි පුද්ගලයා දක්වා ඉංග්‍රීසි කතා කරගෙන යනකොට තියෙන ගැටලුවක් තමයි වචන පැටලෙනවා. ඒ වගේම ස්පීඩ්ලි කතා කරගෙන යන්න බැහැ. ඉතින් මේකට හොඳ සොලියුෂන් එකක් තමයි tongue twisters කියලා කියන්නේ. For example, red lorry, yellow lorry. මේ වගේ ට්විස්ට් එකක් ප්‍රැක්ටිස් කරනකොට ඔයාට මේක වේගෙන් කියාගෙන යන්න බැරි නම් ඔයාට පුළුවන් මේ වචන ශබ්ද නගලා හිමීට වේගය අඩු කරලා නිවැරදිව ප්‍රොනවුන්ස් කරන්න. Red lorry, yellow lorry. Red lorry, yellow lorry. මේ විදිහට කියන ගමන් අපි මේක කියන වාර ගාන වැඩි කරගන්න ඕනේ. මේ වාර ගණන වැඩි කරගන්න ගමන් මේ ස්පීඩ් එක වැඩි කරගන්න ඕනේ. Red lorry, yellow lorry. Red lorry, yellow lorry. Red lorry, yellow lorry. මම මේ කිව්ව බේසික් ටං ට්විස්ට් එකක්. තව ටං ට්විස්ට් එකක් තමයි She sells seashells by the seashore. She sells seashells by the seashore. She sells seashells by the seashore. තවත් ට්විස්ට් එකක් තමයි double bubble gum bubbles double. Double bubble gum bubbles double. Double bubble gum bubbles double. ඉතින් මෙන්න මේ වගේ ට්විස්ටර්ස් ගොඩාක් තියෙනවා. ඔයා දන්න තව ට්විස්ටර්ස් තියෙනවා නම් පහළින් කමෙන්ට් කරගෙන යන්න. So try these..